おし。め、め。デペやっててメーカー。うん。うん。Right? サマラパーシーのハピケムゴ。ネカンアピケムゴ、ドウ、セイムサマラパーピケム。ඒකත් මම දැන් ගාවේ දෙපැත්තට. නමුත් ඒ ඇහෙන විදිහට මට ඊට වඩා දෙයක් ඇහෙනවා. ඒක එන්නේ. හරි. ඒකට අපි අම්බෙචේ පොඩි පාටියක් වුණත් අපි ෆීල් කරලා ඒක කොච්චර ලස්සන කරන්න පුළුවන්ද? ඒක අපි කරන්න ඕනේ. එතනදී තමයි මේ ටෙක්නික්ස් ඕන වෙන්නේ. දැන් මේ ඒ ෆීල් එක ගැව්වොත් තමයි ඒක ගැව්වොත් තමයි ඒක එන්නේ right.